ටවුන් එකේ විෂන් කෑකට ගියා නම් ඉවරයිනේ. විෂන් කෑ විශ්වාසනීය දැක්ම. ශ්‍රී ලංකන් එයාලයින්ස් මිහින් ලංකා සහ ශ්‍රී ලංකා කේටරින් යන ආයතනවල සිදුව බව පැවසින අක්‍රමිකතා පිළිබඳ විමර්ශනය කිරීම සඳහා ජනාධිපතිවරයා විසින් පත්කළ ජනාධිපති විමර්ශන කොමිසම සාක්ෂි සටහන් කර ගැනීම ආරම්භ කරනු ලැබුවේ පසුගිය මැයි මාසයේදී. කොමිසමේ විමර්ශනවලට අදාළව එයට අනුබද්ධ අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තු නිලධාරීන් හමුවේ ප්‍රකාශ ලබා දීම සඳහා අද හි පෙනී සිටින් ලෙස ශ්‍රී ලංකන් ගුවන් සමාගමේ හිටපු සභාපති නිශාන්ත වික්‍රමසිංහ මහතාට සහ එහි හිටපු ප්‍රධාන විධායක නිලධාරී කපිල චන්ද්‍රසේන මහතාට කොමිසම පසුගියදා නොතීසිනෙකුත් කර තිබුණා. ඒ අනුව අද පෙරවරු 8:30ට පමණ නිශාන්ත වික්‍රමසිංහ මහතා සහ කපිල චන්ද්‍රසේන මහතා කොමිසමට අනුබද්ධ අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තු කාර්යාලයට පැමිණියා. ශ්‍රී ලංකන් එයාලයින් සමාගමේ සිදුව බව පැවසෙන අක්‍රමිකතා සම්බන්ධයෙන් සහ කොමිසම හමුවේ මේ වන තෙක් සාක්ෂි ලබා දුන් සාක්ෂිකරුවන් හරහා කොමිසම අනාවරණ කරගෙන ඇති කරුණු සම්බන්ධයෙන් ඔවුන්ගෙන් ප්‍රකාශ ලබා ගනිමින් සිටින බවයි වාර්තා වන්නේ.